සිත් රූ එකමුතුවෙන් හැඩවුණු සිත් රූ චිත්‍ර ප්‍රදර්ශනය බලන්න ඔන්න මමත් ගියා අද දවසේ. කොළඹ මහජන පුස්තකාල පරිශ්‍රයේ අද දවසේ සිට හෙටත් අනිද්දා දිනය දක්වාත් පෙරවරු 9 සිට පස්වරු 6 දක්වා මේ චිත්‍ර දැක බලා ගැනීමට අවස්ථාව තියෙනවා. දේශීය චිත්‍ර කලාවේ එන රේඛා 12ත් යුරෝපීය චිත්‍ර කලාවේ එන රේඛා 25ත් අපූරුවට උපයෝගී කරගනිමින් ඒ තුළින් නිර්මාණ වුණු ලස්සන හැඩතල එක්ක ඉතාම විශිෂ්ට ගණයේ චිත්‍ර 300කට පමණ අධික ප්‍රමාණයක් කොළඹ මහජන පුස්තකාල පරිශ්‍රයේ දැන් ප්‍රදර්ශනයට තබා තිබෙනවා. ඔබේ ආදරණීය දූ දරුවන්ගේ පාසල් නිවාඩු කාලේ ඔවුන්ට දෙන්න පුළුවන් වටිනාම අවස්ථාවක් ගැන මතක් කරන්නයි මේ කතා කරේ. දුවා දරුවන්ට මේ චිත්‍ර පෙන්වන්න. ඒ තුළින් ඔවුන්ගේ මනස සුවපත් වනවා මෙන්ම ඒ සුවපත් වීම තුළින් ඔවුන්ගේ ශාරීරික විනය හැඩ ගැහෙන බව විශ්වාසයයි. ඉතින් මේ වටිනා අවස්ථාව තව දවස් දෙකක් තියෙනවා. ලංකාවේ විසිර සිටින 60-70 දශකයේ චිත්‍ර ශිල්පීන් 26 දෙනෙකුගේ ඉතාම නිර්මාණාත්මක චිත්‍ර මේ තුළ තබා තිබෙනවා. භූමි දර්ශන, සතුන්ගේ රූප, ඒ වගේම ලස්සනට බලාගෙන ඇඳපු මිනිස් රූප, ඒ වගේම නිර්මාණාත්මක වටිනාකමින් යුතු රූප, ඒ වගේම අපේ පූජනීය ස්ථාන, මේවා නොයෙක් චිත්‍ර ගණනාවක් අපිට මේ තුළින් බලා ගන්න පුළුවන්. ආරාධනය ආදරණීය දෙමව්පියනි, ඔබේ දරුවාට වටිනා අවස්ථාවක්. පාසල් නිවාඩු කාලය ආරම්භ වීමත් සමගම දෙන්න පුළුවන් හොඳම තෑග්ග. හෙට දිනයේත් අනිද්දා දිනයේත් සිත් රූ චිත්‍ර ප්‍රදර්ශනය හා ඔබේ දරුවා එක් කරන්න මේ ආරාධනයයි. ස්තුතියි..